ලෝකයේ කුඩාම රට මොකක්ද කියලා දන්නවද? ගොඩක් අය කියන්නේ මාලදිවයින, සිංගප්පූරුව හරි මොනාකෝ කියලා. හැබැයි ඇත්ත උත්තරේ ඒවා නෙමෙයි. ලෝකයේ කුඩාම රට තමයි වතිකානු නගරය. මේ රටේ මුළු භූමි ප්‍රමාණය වර්ග කිලෝමීටර් 0.49ක් විතරයි. ඒ කියන්නේ කිලෝමීටරයක්වත් සම්පූර්ණ නැති තරම් කුඩා රටක්. වතිකානු නගරය පිහිටලා තියෙන්නේ ඉතාලියේ රෝම නගරය ඇතුලේ. ඒ කියන්නේ එක රටක් තවත් රටක් ඇතුලේ තියෙනවා. මෙහි ජනගහනය ඉතා අඩුයි. සාමාන්‍යයෙන් 800ක් පමණ දෙනා තමයි මෙහි ජීවත් වෙන්නේ. මේ රට තමයි රෝමානු කතෝලික පල්ලියේ මූලස්ථානය. ඒ වගේම පාප් වහන්සේගේ නිල නිවසක් පිහිටා තියෙන්නෙත් මෙහේ. තවත් විශේෂ දෙයක් තමයි මේ තරම් කුඩා වුවත් වතිකානු නගරයට තමන්ගේම තැපැල් සේවය, මුද්දර, මුදල් නිකුත් කිරීමේ අයිතිය සහ ආරක්ෂක බලකායම් තියෙනවා. ඉතින් දැන් ඔයාලා දන්නවා ලෝකේ කුඩාම රට තමයි වතිකානු නගරය. මේ වගේ තවත් රසවත් සාමාන්‍ය දැනුමේ වීඩියෝ බලන්න අපේ පේජ් එක ෆලෝ කරන්න.